Sirasa Vasantu Dane to Samagami Pavatwina, Volleyball Tarangapaliye, Purva Taranga Adu Pavatuna. මේ අතර බුත්තල පැල්පත්තමන් සංදේවේ සිරස වසන්ත උදානයේ පිළිබඳව ජනතාව දැනුවත් කරනු අතර එෙහිදී ත්‍යාග ලබා ගැනීමටද පැමිණි පිරිසට අවස්ථාව හිමි වුණා. අපි මොබිඩල් ආයතනය යන අපි හරි මහේෂ් ඔයාලටම චාන්ස් එකක් දෙනවා අපි වාසනාවන්තෙක් අපි බලමු ඉස්සට බලමු ලස්සන දෑයක් දෙනකොට බොහොම ආඩම්බරෙන් ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග